මෙන්න මෙයයි සවුත්ලන්ඩ්ස් තත්ත්වය. කවුද එන්නේ කියලා බලමු. සෑම දිනකටම කවුද එන්නේ කියලා බලමු. ඔව්, මේ අවස්ථාවේදී කවුද එනවා සවුත් ලන්ඩ්ස් විද්‍යාලය අසලට? මෙම සවුත් ලන්ඩ්ස් විද්‍යාලයේ මොහු තමයි බෝලේ නැති කරපු එක. මෙන්න මොහුගේ බෝලේ නැති වුණේ. මොහුගේ නමින් ක්‍රිෂාන් වේ. ඔන්න ඔහුගේ බෝලේ නැති වුණේ. එම බෝලය සෙවීමට සෑම දෙනාම තීරුවෙන්. දැන් මොහු මොනවද කරන්නේ කියලා බලමු. ඔව්, අපිට දැනගන්න පුළුවන් ඔබ දැන් මොනවද කරන්නේ කියලා. අපිට දැනගන්න පුළුවන් ඔබ දැන් මොනවද කරන්නේ කියලා. සවුත් ලන්ඩ්ස් එකේ කෙල්ලෝ බන්නනවා. නෑ රුෂිත බං, මේ උඹ බනින්නේ නෑ නේ උඹ. ඔබ කියන්නේ ඔබ දැන් මොනවද මේ අවස්ථාවේ කරන්නේ කියලා අපිට දැනගන්න පුළුවන්ද? කවන්න එපා හොඳේ. ඔව්, ඔබ මොනවද මේ අවස්ථාවේ කියන්නේ? ඔබ මොනවද කියන්නේ මේ සවුත් ලන්ඩ්ස් විද්‍යාලයේ කීර්තිමත් පාසලක් නේද මේ? මේ වගේ තමුන්නාන්සේලාගේ කුරිරු ඔව්, මේ අවස්ථාවේ සවුත් ලන්ඩ්ස් විද්‍යාලයේ කට්ටියක් එනවා. මොකේද බං? මිස්ටර් දෙන්නෙක් ඉන්නවා, මිස්ටර් දෙන්නෙක් ඉන්නවා. ඔව්, අවස්ථාවේ මිස්ටර් තොගයක් එනවා. අපි මේ අවස්ථාවේදී පොඩි විරාමයකට යන්න විනාඩි 5කට සූදානම්. අපි යනවා බයි. මිස්ටර් දෙන්නෙක්.